හයි හයි කොල්ලෝ කෙල්ලෝ සෙට් එක. මොකද වෙන්නේ? බණි එහෙමත් ඇවිල්ලා නේද ඉතින් පොඩි ට්‍රික් කැල්ලක් ගෙනල්ලා තියෙනවා ඉතින්. මැසේජ් එනවා ගණන් ගන්න එපා. දැන් මෙහෙම අපිට සාමාන්‍යයෙන් ජෙම් 300ට 400ට වගේ 400 නෙමෙයි සාමාන්‍යයෙන් ජෙම් 800ක් වගේ තියෙනවා නම් බණ්ඩල් එකක් ගන්න විදිහට මේ පොඩි ට්‍රික් කැල්ලක් ගෙනාවා. බලමු ට්‍රික් කැල්ල. මුලින්ම ඔයගොල්ලෝ ඩවුන්ලෝඩ් වලට ගිහිල්ලා 33 බලන්න ඕනේ. ඊට පස්සේ මෙතන රිකවර් බින් එකක් තියෙන්නේ. රිකවර් බින් එකෙන් ඒ කියන්නේ කිට් බන්ඩල් ගන් ස්කින් ඔක්කොම ක්ලියර් කරගන්න. ක්ලියර් කරලා ඔයගොල්ලෝ එකපාරක් ගේම් එකෙන් බැක් කරලා එන්න. බැක් කරලා ඇවිල්ලා මෙතන යටට ගිහිල්ලා ඔයගොල්ලෝ ඊට පස්සේ මේ නෙට්වර්ක් රිපෙයාර් එක දෙන්න. ඊට පස්සේ ක්ලියර් එකක් තුන් පාරක් දෙන්න. මම ක්ලියර් එකක් තුන් පාරක් දීලා ආයෙ අයින් වෙලා එතනට ඇවිල්ලා ඉමෝට් එකක් දාන්න. ඉමෝට් එකක් දාලා ගෝල්ඩ් රොයල් එකක් කරකවන්න. ගෝල්ඩ් වොලට් එකෙන් ගෝල්ඩ් එකක් කරකවලා 25 කෑලි තුනක් දෙන්න. මෙතනින් 25 කෑලි තුනක් දීලා 112ක් දෙන්නකෝ. 112ක් දුන්නාට පස්සේ ලොවෙත් වදින්න ඕනේ ට්‍රික් එක නම්. එහෙම වුණ නැත්තම් ආයෙත් ඒ විදිහටම කරලා බලන්න. සාමාන්‍යයෙන් ජෙම් 1000කට වගේ මේ කියන්නේ ටෝකන් වලින් එක්ස්චේන්ජ් කරන්න නැති වෙන ජෙම් 2000ක් විතර තියෙනවා නම්, ඒ කියන්නේ 2000ක් නැතත් 1000ක් වගේ තියෙනවා නම් කිට් එකක් ගන්න පුළුවන්. මම ඉතින් මේකට තම්නේල් එකක් එහෙම දැම්මේ නෑ. ඉතින් මේ කලබලේ හැදුවේ වීඩියෝ එක. ඔයගොල්ලෝ ට්‍රික් එක try කරලා බලන්න. මටත් ආයේ මේ ට්‍රික් එකෙන් තමයි ඒකයි මාත් ඔයගොල්ලන්ට කියන්නේ. ට්‍රික් එක try කරලා බලන්න. එහෙනම් guys trick එක try කරලා බලන්න. Bye bye. Ah, cara, eu devia ter trazido um lanche. Tô cheio de.